කොහොමද යාළුවනේ, මම ඩරස් එකෙන් ඕඩර් එකක් දැම්මා. මැයි මාසේ 16 තමයි දැම්මේ. මට මැයි මාසේ 19 වෙනිදා වෙනකොට මේ ඕඩර් එක හම්බුණා. ඇත්තටම මම ඩරස් එකෙන් ගොඩාක් ඕඩර්ස් දාලා තියෙනවා. කිසිම එකක හානියක් නම් වෙලා මේ වෙනතෙක් මට හම්බෙලා නෑ. අපි මේකත් බලමු ඕපන් කරලා කොහොමද කියලා. ඩරස් එකේ ඉක්මනටම ඩෙලිවරි කරනවා. ඉතින් ඩරස් එකේ බඩුත් හොඳයි. ඉතින් මට දැනට නම් කිසිම අවුලක් වෙලා නෑ. බලමු. මේකේ නම් බොක්ස් එක පොඩ්ඩක් තැලිලා තියෙනවා. අපි මේක ඕපන් කරලම බලමු. මේකේ කෑලි තියෙනවා 1යි 2යි 3යි 4යි. පේන්න නම් කිසිම ඩැමේජ් එකක් නෑ. මේක සෙට් කරලම බලමු. ඔන්න ඉතින් මගේ කලබලේනේ ඒක බිමටත් වැටෙනවා. හරි, මේක සෙට් කරමු. මේකත් සෙට් කරමු. කොයි යන්නේ සෙට් වෙන්නේ නෑනේ. හරි, මං ඕඩර් කරේ ෆෝන් ස්ටෑන්ඩ් එකක්. ඉතින් මේ තියෙන්නේ ෆෝන් ස්ටෑන්ඩ් එක.